දේශගුණය වෙනස් වීම පිළිබඳ ජාත්‍යන්තර විශ්වවිද්‍යාලය ගෝලීය දේශීය දේශගුණික විපර්යාසවල බලපෑම් සැබෑ මෙන්ම සංකීර්ණ වේ. දේශගුණික විපර්යාසවල බලපෑම් අවම කිරීමට උපකාර කරමින් මානව වර්ගයාගේ පොදු පැවැත්ම සඳහා වූ වැඩසටහනට ශ්‍රී ලංකාවද දායක විය යුතුයි. ඒ අනුව දේශගුණික විපර්යාසය අවම කිරීමේ ක්ෂේත්‍රවල දැනුම වැඩි දියුණු කිරීම, අත්දැකීම් හුවමාරු කර ගැනීම, අධ්‍යාපනය, පුහුණුව, හැකියාවන් ගොඩනැගීම වැඩසටහන් සංවර්ධනය කිරීම සඳහා දේශගුණික විපර්යාසය සඳහා ජාත්‍යන්තර විශ්වවිද්‍යාලයක් පිහිටුවීම සැලසුම් කරන එක දැනට රුපියල් මිලියන 100ක් වෙන් කරලා තියෙනවා. විශේෂයෙන්ම සංවර්ධනය සඳහා ග්‍රීන් හයිඩ්‍රජන් තාක්ෂණය යොදා ගන්නට ලංකාවට තියෙන ග්‍රීන් හයිඩ්‍රජන් නිෂ්පාදනය කිරීම හැකියාවක් තියෙනවා. ඒ තාක්ෂණය අපි ලබා ගන්න ඕනේ. අපේ ප්‍රමාණය හොයා ගන්න ඕනේ. ඒ සඳහා තමයි මූලික වශයෙන් මේ වැඩසටහන අපි ක්‍රියාත්මක කරන්නේ.